Ayubowan. Restructuring Sri Lankan mindset through youth involvement. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime time intellectual program of the youth. ශ්‍රී ලාංකික තරුණයින් ඔබට තියෙන ප්‍රශ්න පිළිබඳව රටේ ප්‍රශ්න පිළිබඳව ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන යුගයේ වැඩසටහන. Charana TV ඔබේ නිවසට ගෙන එන සීතල ඊතල වැඩසටහන. Let's look at our 6 speakers. මං හරියට පැය 16ක් එක දිගට වැඩ කරන මැෂින් එකක් වගේ. වැඩ කරලා ගෙදර ආවට පස්සෙත් මට ගෙදර වැඩ. සතියන්තේ බොහොම කලාතුරකින් මං ගෙදර ඉන්නේ. මං ගෙදර එන වෙලාවට මගේ ගෙදර අනෙක් මිනිස්සු නිදි. මට එයාලව මුණ ගැහෙන්න වෙලාවක් නැහැ. මට එයාලත් එක්ක කතා බහ කරන්න වෙලාවක් නැහැ. මං ආස සින්දුවක් අහන්න, මං කැමති පොතක් කියවන්න, මේ කිසිම දෙයක් කරන්න මට වෙලාවක් නැහැ. කොටින්ම කිව්වොත් මට මං කවුද කියලා අමතක වෙන තරමටම මට වැඩ. මෙහෙම කියනවා ෆින්ලන්තේ ජෝන් කියන මිනිස්සයා. ෆින්ලන්තේ විතරද මෙහෙම මිනිස්සු ඉන්නේ. එතකොට ලංකාවේ අපිට තියෙන මෙන්න මම මේ කියපු ප්‍රශ්න ටික විතරද? නෑ නේද? අපිට සල්ලි නැහැ, කන්න නැහැ, බොන්න නැහැ. පාරක බොහොම කලාතුරකින් තමයි අපිට ට්‍රැෆික් නැතුව යන්න පුළුවන් වෙන්නේ. ප්‍රශ්න ගොඩයි. මෙහෙම රටක ජීවත් වෙන මිනිස්සුන්ට මානසික ආතතිය කියන දේ අලුත් වචනයක් නෙවෙයි. අපි හැමෝම එදිනදා ජීවිතයේදී තව කෙනෙක් එක්ක කතා කරොත් වැඩිපුරම අහන්න ලැබෙන කතාවක්, එහෙම නැත්නම් වැඩිපුරම අහන්න ලැබෙන වචනයක් තමයි මේ ડિප්‍රෙෂන් කියන්නේ. Facebook එකේ පෝස්ට් ගොඩක් ෂෙයා වෙනවා depression is not a joke කියලා. ඇත්ත. මානසික පීඩනය, අවපීඩනය කියන්නේ විහිළුවකට ගන්න ඕන දෙයක් නෙවෙයි. අන්න ඒ නිසාම අද අපි සීතල ඊතල වැඩසටහනෙන් තෝරගත්ත මාතෘකාව මානසික පීඩනය, සියදිවි විනාසා ගැනීම සහ ශ්‍රී ලංකාව. Sri Lanka. When you hear the word Sri Lanka, what did you feel? Most times we felt pride of having a country. Being a country where we have so many different things which are valuable and gives a value to it. But today if we hear the word Sri Lanka or a Sri Lankan, we hear another word. Someone would ask, are you okay? Are you feeling okay? Is the economy affecting you? Is your mental health at a good state? That's a question most people ask when they consider Sri Lanka. So being a Sri Lankan, we should always remember the word depression and suicide is not just a word we can say out loud, but make sure you know the exact meaning of it rather than saying it, or rather than, I have seen so many people saying, maybe my friends talking to me and saying, I have depression. It is not a simple word, because there are people who are clinically depressed, who are clinically told this is a state that you can't control. So remember, before using the word depression and suicide, think before you use it, because there's so much meaning to it. So talk about the meaning and also bring in new ideas to this table. We have 6 speakers, and our first speaker is Pathum Akash. ඔයා කළුයි, ඔයා කැතයි, ඔයා හරිම මහතයි, ඔයා වැක්කම පේන්න බැරි තරම් අපිරියයි. මේවා අපිට සමාජයේ ඇහෙන කතා. ඒ විතරක් නෙමෙයි. ඔයාට වැඩක් කරගන්න බැරිද? මේ වැඩේ දුන්නම ඕවා මිනිස්සුන්ට ඇහෙන කතා. හැබැයි අපි නොහිතුවාට ඔය එක කතාවක් ඇති. මිනිහෙක්ට සෑහෙන්න හිතන්න සහ මිනිහෙක් වැරදි තීරණයක් ගන්න දක්වා ඒක පොළඹවන්න. අවසර දෙන්න කතා කරන්න. මානසික පීඩනය, සියදිවි විනාසා ගැනීම සහ ශ්‍රී ලංකාව. මානසික පීඩනය. මිනිස්සු මානසික පීඩනය කියලා කතා කරාම අපේ මිනිස්සුන්ට ඒක හාස්‍යයට කරුණක්. ඔයා හිතන්න මම ෆාමසි එකට ගිහිල්ලා මානසික රෝගයකට දෙන බෙහෙතක් ඉල්ලනවා කියලා ෆාමසියේ මිනිස්සු ඔක්කොම ටිකක් බලනවා. මෙයා මේ ස්ට්‍රෙස් එකට බෙහෙත් ගන්නවද? මෙයාට ડિප්‍රෙෂන්ද? මෙයා ડિප්‍රෙෂන් එකට බෙහෙත් ගන්නවද? එහෙම කරන්න එපා. මේක සාමාන්‍ය දෙයක්. මේක නෝමල්. මිනිස්සුන්ට සාමාන්‍යයෙන් මානසික ප්‍රශ්න තියෙන්න පුළුවන්. අපි හැමෝම පරිපූර්ණ නෑ. හැබැයි ඒක විහිළුවක් කරගන්නේ නැති තාක්
ඔබටත් මටත් විතරක් නෙමෙයි මේ සමාජයේ සියදි විනාසා ගැනීම තාක් දුරට යන මිනිස්සුන්ව බේරගන්න හොඳම අවස්ථාවක් තියෙනවා. පොඩ්ඩක් හිතන්න ඔබ නොහිතාම තව කෙනෙක්ට ඔබ කළුයි, ඔබ කැතයි, ඔබ මහතයි කියලා ඇති ඕන අනන්තරات. ඒ විතරක් නෙමෙයි අපි වෙඩින් එකට ගියාම මනමාලිගේ මේකප් වැඩි නැත්තම් තවට යනකට ගියාම අපෝ මෙයාට වැඩක් කරගන්න බෑ රස්සාව කරන තැන. මොනවාද මෙයාට පවන රාජකාරී කරගන්න බෑ. ඔය වගේ කොන තරම් නම් කතා කියලා ඇද්ද? හැබැයි ඔබට පුළුවන් වුණාද මිනිහෙක්ගේ පිටට තට්ටු කරලා අහන්න. අද කොහොමද ඔබ දවස? ඔබ හොඳින් ගත කරාද? මොකක් හරි ප්‍රශ්නයකද ඉන්නේ? මම කැමතියි වත් එක බෙදා ගන්න. ඔබ කැමතිද මාත් එක්ක කතා කරන්න? අන්න එතනටයි අපි අපේ මානසිකත්වය පුරුදු කරගන්න ඕනේ. ආදරණීය තරුණ තරුණියනි, අවාසනාවට ඔබත් මමත් බිහි වෙලා ඉන්නේ මේ පුංචි ලංකාද්වීපය. අද අපි කැමති නැති අමිහිරි තැනකට යවන්න සිටිනවා. හැබැයි අපිට පුළුවන් නම් ඔබට පුළුවන් නම් ඔබේ අසල්වැසියට ඔබේ එහා පැත්තේ ඉන්න එක්කෙනාට පොඩ්ඩක් ලයාන්විත වෙලා පිටට තට්ටු කරලා කතා කරන්න. මචං අවුලකද ඉන්නේ? එන්න අපි කතා කරමු. අන්න එතනදී පුළුවන් මිනිහෙක් මානසික පීඩනය සිවියදී විනාසා ගැනීම දක්වා යන එක නවත්තන්න. මම කැමතියි ඔබට යෝජනාවක් කරන්න. ඔබට පුළුවන් නම් රසවින්දනය කරන්න. ඔබට පුළුවන් නම් දරා ගැනීම පුරුදු වෙන්න. ඔබට පුළුවන් නම් මේ හිතන දේ මේ දේ වර්ස් විදියට වෙයි කියලා ඕවර්තින්ක් නොකර ඉන්න. ඔබට පුළුවන් මේ කියන මානසික රෝගවලට නැත්තම් මේ කියන ගැටලුකාරී තත්ත්වවලට සාර්ථකව මුහුණ දෙන්න. ඕක සරල දෙයක් විතරයි. ඒ විතරක් නෙමෙයි. ඔබට ඇහෙනවා ලංකාවේ නිවුස් ටික ඇහෙනවා වෙන්න පුළුවන්. ඔබට රටේ පිටේ තොරතුරු ඇහෙනවා වෙන්න පුළුවන්. මේ ඔක්කොම ඔළුවට දාගන්න යන්න එපා මේ වෙලාවේ. මම ඔබට යෝජනා කරනවා අවශ්‍යම දේ විතරක් ඔබේ මනසට දාගන්න. ඔබට අනවශ්‍ය නාට්‍යවල තියෙන කුණු ගොඩවල් ටික, නිවුස් වල තියෙන ඔපදූප ටික, නැත්තම් සෝෂල් මීඩියා වල තියෙන ටික මේ ඔක්කොම ඔළුවට දාගන්න එපා. ඔබ සරලව ජීවත් වෙන්න. පුළුවන් නම් පවුලේ අයත් එක්ක හැමදේමත් එක්ක සතුටෙන් ජීවත් වෙන්න. එතකොට ඔබට පුළුවන් වේවි සාර්ථක ජීවිතයක් ගත කරන්න. ස්තුතියි. Thank you very much, Patum, for bringing in your insights. Because like you said, if we actually had a habit, if you practice yourself to ask your friends, the people around you, whether they are okay, are you feeling okay? Then we don't actually need people to counsel you. That's just a push from your friend would be fine enough. It might not, but then again, you can at least prevent from someone doing or taking an irrational decision. Because a life is always valuable than it is just a word. Do you think giving away a word is a harmful thing? No, actually give a word which is empowering him or her, not to put him down. So think about it once again and make sure your people, environment or your friends around you are feeling okay. ඔබට පුළුවන් නම් ඔබේ සමීපතමයත් එක්ක පොඩ්ඩක් ඔබේ අදහස් සිතුවිලි බෙදා හදා ගන්න. අපිට කතා කරලා අපේ සිතෙන් ගියාවන් එකිනෙකා එක්ක ෂෙයා කරගන්න පුළුවන් නම් ඇත්තටම අපිට උපදේශනය කියන දේ අර බොහොම අමුතුවෙන් වෙනමම කරගන්න අවශ්‍ය දෙයක් නැති වෙයි. අපි ආදරය කරන අයත් එක්ක අපේ කාලය අපේ වෙලාව බෙදා හදා ගන්න පුළුවන් නම් එතනදී අපිට තව කෙනෙක්ව සුවපත් කරනවා වගේම අපිට අපේ මනසත් සුවපත් කරගන්න අනිවාර්යයෙන්ම හැකියාව තියෙනවා. මෙන්න මේ කරුණ තමයි පැතුම් අපිත් එක්ක කතා කරේ විතරක් නෙවෙයි ඔහු විශේෂයෙන්ම වැදගත් දෙයක් කතා කරනවා දරා ගැනීම අපිට ප්‍රගුණ කරන්න පුළුවන් නම්. ඇත්තටම වර්තමානයේ වෙනකොට ශ්‍රී ලාංකිකයින්ගේ නොහැකියාව බවට පත් වෙලා තියෙන්නේ මේ දරා ගැනීම කියන දේ ප්‍රගුණ කරන්න බැරි වීම. නොයෙකුත් කරුණු කාරණා නිසා විවිධ වූ දරා ගැනීම වලින් අපි හීන වුණාම අවසානයේදී අපි මානසික පීඩනයන්ට මානසික රෝගීන් බවට පත් වෙනවා. අපි කතා කරමු මේ මාතෘකාවේ තවත් ඉදිරියට අපේ දෙවෙනි කතිකයා සූදානමින් මේ දැහැමි පාගොඩ ආරච්චි. මට මේ මානසික පීඩනය දරා ගන්න බෑ. මට මේ ඔක්කොම අතහැරලා කොහේ හරි යන්න හිතෙනවා. මට වෙලාවකට හිතෙනවා මගේ ජීවිතේ නැති කරගන්න. ඉතින් මං මේ වගේ දෙයක් කිව්වොත් මගේ අවට ඉන්න අයගේ ප්‍රතිචාරය කුමක් වේවිද? ගොඩක් වෙලාවට ලංකාවේ මිනිස්සු කැස්සක් හෙම්බිරිස්සාවක් තරම්වත් මේ මානසික රෝග ගණන් ගන්නේ නැහැ. ඉතින් ගොඩක් වෙලාවට අනිකාගේ සිතුවිලි වලට අහුම්කම් දෙන්න උත්සාහ කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට කියන්නේ මේ පිස්සෙක්. ඒකේ ඕනාට වඩා හිතනවා. ඕනම දෙයක් ඕනාට වඩා හිතනවා කියලා තමයි අපි කියන්න පුරුදු වෙලා ඉන්නේ. ඉතින් මේ අධ්‍යාපන රටාව තුළ මේ තරඟකාරී රැකියාව වෙළඳපොළ තුළ මානසික පීඩනය ඇති වෙනවා කියන්නේ හරිම සාමාන්‍ය දෙයක්. හැබැයි මේක සායනික මානසික පීඩනය දක්වා දුරදිග ගියොත් අන්න ඒක ප්‍රශ්නයක්. ඉතින් ඇයි අපිට මේ මානසික පීඩනය ඇති වෙන්නේ?
ගොඩක් වෙලාවට මේ මානසික පීඩනය ඇති වෙන්නේ අපි අපිව තේරුම් නොගැනීම තුලයි. ගොඩක් වෙලාවට අපි අපේ ජීවිතය තුල තෘප්තිමත් නැහැ. ගොඩක් වෙලාවට අපි අපේ ජීවිතේ උත්සාහ කරන්නේ රැල්ලකට යන්න. ජීවිතේ හොඳම පාසලට ඇතුළත් වෙනවා. ඊට පස්සේ O level කරනවා, A level කරනවා. ඊට පස්සේ හොඳම ඩිග්‍රියක් ගන්නවා. ඊට පස්සේ ජොබ් එකක් කරනවා. හොඳම කෙනාව බඳිනවා. ඊට පස්සේ ළමයි හදනවා. ඒ ළමයි හොඳම තැන් වලට ගෙනියනවා. ඒක තමයි අපේ ජීවිතේ හැමෝගෙම තියෙන රටාව වෙලා තියෙන්නේ. ඉතින් 90% දෙනාම මේ රටාව තුල තෘප්තිමත් නැහැ. ඉතින් මේ රටාව තුල තෘප්තිමත් නොවන කෙනා පීඩණයටපත් කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් කොහොමද මේ කෙනා සමාජය තුල පීඩණයටපත් වෙන්නේ? දැන් අපේ ලංකාව තුල එක එක social standards තියෙනවා. සමහරක් වෙලාවට මගේ social දැන් මම වෘත්තිකයෙක් වෙන්න පුළුවන්. ඒ වුණාට මගේ ආසාව තියෙන්නේ නර්තනයට, ගායනයට. ඒ වුණාට මට මේ ලංකාවේ තියෙන social standard එකත් එක්ක මට මේ අවස්ථාව සපුර ගන්න අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. අර ඒ වගේ රැකියාවන් වලට එච්චර ගරුත්වයක් නැහැ කියලා හිතනවා. ඉතින් ඒ කෙනාර වෘත්තිකයෙකු වෙලා ඉතින් ඔහුගේ ජීවිතය ගත කරනවා. ඉතින් ඔහු ඇත්තටම ඔහුගේ රැකියාව කරන්නේ පීඩනයකින් නෙවෙයිද? ඔහුට කැමති දේ නෙවෙයි කරන්නේ. ඒ වගේම තවත් කොට්ටාසයක් ඉන්නවා. තමන් කැමති දේ කරන්න. ඒ වුණාට ඒ දේ කරන්න අර සමාජයෙන් කියන සමාජයේ social standard එකට අනුව ඔයාට මේ දේ කරන්න හැකියාව නැහැ. ඔයා මේ දේ කරන්න තරම් සුදුස්සෙක් නෙවෙයි. ඉතින් ඔහු ඒ තැනට යන්නේ නැතුව ඔහුගේ ඒ ආසාව අත්හරිනවා. ඉතින් මේ දෙආකාරයේම පුද්ගලයෝ සමාජයේ අවසානයේදී හරිම පීඩනකාරී චරිත බවට පත් වෙනවා. ඉතින් මේ පීඩනකාරී චරිත එළියට සමාජයට ගියාම මොකද වෙන්නේ? ඇය මේ සමාජයත් පීඩනයට ලක් කරන්න උත්සාහ කරනවා. ඉතින් මේකේ අපිට ගන්න පුළුවන් දේ තමයි කාලය ගියාට ගමක් නැහැ. අපි අපිව තේරුම් ගන්න උත්සාහ කරනවා. අපි ඇත්තටම කැමති දේ හොයාගෙන ඒ අතරතුර තමන්ගේ වපසරිය තුල තමා රිස්ක් එකක් ගන්න බය වෙන්න එපා. ඒ වගේම අනිකාගේ සිතුවිලි වලටද අහුම්කම් දෙන්නට කාලය වැය කරන්න. අපිට අපිව තේරුම් ගන්න නොහැකි වීම තුළ එහෙමත් නැත්නම් අපිට ලැබෙන දේෙන් ප්‍රීතිමත් වෙන්න බැරි වීම තුළ අපි මානසික පීඩනයකට ලක් වෙනවා. අවසාන වශයෙන්දී මේ දරා ගැනීමට නොහැකියාව තුළ අපි සියදිවි නසා ගැනීම දක්වා දුරදිග යනවා. මෙන්න මේ කරුණු පිළිබඳව තමයි දැහැමි අපිත් එක්ක කතා කරේ. අපිට තව කෙනෙක්ට අහුම්කම් දෙන්න, තව කෙනෙක් එක්ක අපේ සිතැඟි ෂෙයා කරගන්න ඇයි අපිට ඕන් වෙනුවෙන් කාලය වෙන් කරන්න බැරි? එහෙම වුණා නම් අපි ගැන හිතනවා වගේම තව කෙනෙක් ගැන හිතලා ඔවුන්ගේ මානසික සුවතාවය වෙනුවෙනුත් වැඩ කරන්න පුළුවන්. බොහොම ස්තුතියි දැහැමි මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. Exactly. Dahami mentioned how self-satisfaction is a factor right now in our Sri Lankan context. People tend to have, let's say as an example, like she mentioned, the person in Sri Lanka would always crave for the best thing. Best education, best school. Even after having children, they expect their children to be best. Is best good enough? Isn't the mental health enough for a child to grow? Think about that as well. Keeping that factor in mind, we are going to move to our next speaker. This is Swenjal Fernando. අනිකා අභිබවා යන දෙමාමිය හීන සහ දෙමාපිය බලාපොරොත්තු තඩි ස්කූල් බෑග් එක බරටම පටවගෙන කොන්දත් කුදු කරන් අවුරුදු 13ක් පාසල් ගියා. මයිසර්ෆ් ගැන ටීචර් ලියන්න දුන්නු රචනාවේ මං ගැන ඇරෙන්න මගේ කියන ඔක්කොම විස්තර තිබ්බා. වැඩිම ලකුණු මට. අවුරුදු 18 දී අහවල් රජුරෝ අහවල් වෙලාවේ ඇඳගෙන හිටපු රෙද්දයි ඒකේ පාටයි අච්චු පොතෙන් පේපරේට ලියලා ලකුණු හෝසරේ අරගෙන හොඳම පොතේ ගුරාට හිමි සම්මානයක් තරන් විශ්වවිද්‍යාලයට සමත් වුණා. අම්මා තාත්තගේ බලාපොරොත්තු ටිකයි පුංචි කාලේ ඉඳන් මවපු හීන ටිකයි ස්කූල් බෑග් එකකින් ඔලු ගෙඩියට ට්‍රාන්ස්ෆර් කරගෙන විශ්වවිද්‍යාලයට පාතබන පොතේ ගුරා නොහොත් නොදරු මම ශ්‍රී ලංකාවට මාවේනික වූ බරපතල දේශපාලනික ආර්ථික සමාජීය අධ්‍යාපනික ගැටලු රාශියකට මුහුණ පානවා. හැබැයි මේ ගැටලු වල තියෙන සංකීර්ණත්වය දරා ගන්න නෙමෙයි චැලෙන්ජ් කරන්න අවශ්‍ය තැනට සුදුසු නුවණ පරිණතභාවය ඔරොත්තු දීමේ හැකියාව සහ අනුවර්තනය අවුරුදු 13ක සිලබස් එකේ තියා අඩුම තරමේ අම්මයි තාත්තයි මට පෙන්නලා මාව අන්දපු ෆැන්ටසි ලෝකෙවත් තිබුණේ නැහැ. එයාලා කිව්වේ
A level උපරිමය ගොඩ දාගත්තොත් යුනිවර්සිටි එන්ට්‍රන්ස් ෂුවර් කියලා. කට්ට කාලා ඩිග්‍රී අතර ගත්තොත් පට්ට ජොබකුයි වාහනයකුයි සල්ලි කසාදෙයි ඔක්කොම අතේ කියලා. මිනිස්සු මට ගරු කරයි කිව්වා. කොටින්ම කියනවා නම් ජීවිතේම කොට කිව්වා. හැබැයි එහෙම හිතාගෙන යුනිවර්සිටි එකට පය ගහලා දවස් 2ක් යන්නත් කලින් මගේ හීනමාලිගාව බිමට කඩම් වැටුණා. මෙච්චර කල්ලාපු හැම ප්‍රශ්නයකටම අම්මයි තාත්තයි හෙවණැල්ලක් වගේ හිටියා. අඩුම තරමේ යාළුවෙක්වත් හිටියා. ඒත් අද මේ අමානුෂීය රැග් එක කන්නේ මං තනියම. මං තනි වෙලා. මාව ඇන්දුවද? මං ඇන්දුනද? ඔය එකක්වත් හිතන්න මට දැන් වෙලාවක් නැහැ. අම්මයි තාත්තයි මගෙන් බලාපොරොත්තු වුණ එක හීනයක්වත් මට සැබෑ කරන්න බැරි නම් මේ ජීවිතයේ ඇතිඵලය මොකද්ද? මේක මහ මිරිඟුවක්. අද අවුරුදු 20 ගානක මගේ ජීවිතේ පළවෙනි වතාවට මම තනියම මම ගැන තීරණයක් ගත්තා. අදින් පස්සේවත් මේ කරුමෙන් නිදහස් වෙයිනේ මං. අම්මේ තාත්තේ මට සමාව වෙන්න. මේ තමයි ශ්‍රී ලංකාවේ කරුමක්කාරී කලෙක්ටිවිස්ටික් කල්චර් එකකින් පැවතෙන ටිපිකල් ෆැමිලි සිස්ටම් එකකින් පෝෂණය වන දරුවෙකුගේ ටිපිකල් අවාසනාවන්ත ට්‍රැජඩිය. සමහරු මැරෙනවා, සමහරු නොමැරෙනවා. මේ කතා නායකයාට හිමි වන රැග් එක ඔබත් මමත් එදිනෙදා ටීවී එකේ පත්තරේ දකිනහන යුනිවර්සිටි රැග් එකට එහා ගිය ජීවිතයේ අනපේක්ෂිත යථාර්ථවාදී රැග් එකක්. මේ unexpected reality එකත් එක්ක ඩීල් කළ හැකි පරිණත resilience එක දරුවා තුල කල්ටිවේට් කරන්න මේ දරුවා ගොඩ යවන මාර්ගයෙන් ගොඩ යන දෙමව්පියෝ ගොඩ යන ෆැමිලි සිස්ටම් එක හෝ මේ යල්පෙනගේ එජුකේෂන් සිස්ටම් එක හෝ සමත් නැහැ. මේවා ෆේල්. මේ ෆේල් සිස්ටම්ස් විෂාදය වෙන එහෙම නැත්නම් ડિප්‍රෙෂන් වැනි දරුණු මානසික රෝගවලට වැඩෙන්න අවශ්‍ය කරන පරිසරය කුඩා කල සිටම යහමින් සකස් කරනවා. ගැටලුව මේ සිස්ටම්ස් නම් පිළිතුරුත් මේ සිස්ටම්ස් තුලින්ම සොයමු. ස්තුතියි. Thank you very much, Angel, for bringing in a note how the note will end up in a tragedy. That note was not just how the 13 years of education, not just about the student was having or spending their life. It's about the end, which said, "Amme taatte mata sama wenna." At the end of the day, if those are the few words that we can expect from our children in the future, what's the point of having a system like this? We all know the system is already broken. Should we expect the system to be much more broken than this in the future? Aren't we responsible for this to develop and make sure there's no any other issues in the system? So like she mentioned, if there's an issue with the system, let's find solutions from that system itself. ස්පෙන්සර්ගේ කතාව අහගෙන හිටියද? කොතන හරි පොඩ්ඩක් හරි මිස් වුණාද? එහෙනම් චුට්ටක් පෝස් කරන්න ආපස්සට ගිහින් බලන්න. පොඩ්ඩක් රිවයින්ඩ් කරලා බලන්න. ඒ ඔබේ කතාව නෙමෙයිද? මේ සමස්ත ශ්‍රී ලාංකික දරු ප්‍රජාවගේ වසර 13ක පාසල් අධ්‍යාපනය නිමා කරලා අපි මේ එකම රැල්ලට එකම විදිහට යන ඒ අපි හැමෝගෙම ජීවිත කතාව නෙමෙයිද කියුනේ. අවසාන වශයේදී අපිට දරා ගන්න බැරි වෙච්ච තැන මේ සිස්ටම් එක ඇතුලේ අපිව නිර්මාණය කරපු තැන තුල අපිට විෂාදය එහෙමත් නැත්නම් මානසික පීඩනය වගේ ලෙඩ රෝග වලට ගොදුරු වෙන්න සිද්ධ වුණාම අපි අවසානයේදී නතර වෙන්නේ ස්වෙන්ජල් කියපු විදිහට අම්මගෙනුයි තාත්තගෙනුයි මුළු සමාජගෙනුයි සමාව අයදිලා සේද විනාසා ගැනීමෙන් නෙවෙයිද? අපිට ප්‍රශ්න දුන්නේ මේ සිස්ටම් එක නම් මේ සිස්ටම් එක ඇතුළෙන්ම අපි විසඳුම් හොයාගෙන යමු. අපි මේ විසඳුම් හොයාගෙන යන ගමනේ සීතල ඊතල වැඩසටහනින් කෙටි විරාමයක් ලබා ගැනීමු. You're watching Charana TV Seethala Eethala. So the topic today was depression, suicide and Sri Lanka. So 3 speakers are done, 3 more to go and a discussion round as well. So next up, this is Bimsara De Silva. Depression, suicide and Sri Lanka. අපි ශ්‍රී ලංකා කියන කෑල්ල පැත්තකින් තිබ්බොත් මේ depression උයි suicide කියන එකයි අපේ සමාජයේ අද අපි අහද්දි අපිට කිසිම ගාණක් නැහැ. මොකද ඔයගොල්ලෝ ටීවී එක ඔන් කරත් ෆෝන් එක බැලුවත් මේ මොන දේ කරත් ඔයගලන්ට අනිවාර්යෙන් දවසට අනිවාර්යෙන්ම මෙන්න මේ ටොපික්ස් දෙකෙන් එකක් අනිවාර්යෙන්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඇයි අපිට මේ විදියට අපේ සොසයිටි එක මේ තත්ත්වයටපත් උනේ?
ඒක ගොඩක් වෙලාවට මං කිව්වොත් මෙතන තියෙන්නේ තනිකර මයින්ඩ් ගේම් එකක්. මොකද අපි ගොඩක් වෙලාවට මේ ડિප්‍රෙෂන් වලට යන්නේ ස්ට්‍රෙස් එකෙන්. ස්ට්‍රෙස් එකේ ඊළඟ ස්ටෙප් එක තමයි ඩිප්‍රෙෂන්. කෙලිම ඩිප්‍රෙෂන් වලට එන්නේ නැහැ කවුරුත්. ඉතින් මේ ඩිප්‍රෙෂන් එකෙන් තමයි අපි සුයිසයිඩ් කරගන්නේ. ගොඩක් වෙලාවට අනිවාර්යෙන්ම. සුයිසයිඩ්ස් වලින් 80%කට වැඩිම බලපාන්නේ මේ ડિප්‍රෙෂන් එක. ඉතින් මම කියන්නේ මෙතන ඉන්න හැමෝටම අපිව බලන් ඉන්න හැමෝටමත් මම කියන්නේ මයින්ඩ් එක හදාගන්න. අපි හැමතිස්සෙම බලනවා අපේ එහා පැත්තේ ඉන්න කෙනා මොකද්ද කරන්නේ? අනිත් අය මොකද්ද අපි අනිත් අය කරන දෙයක් කරොත් අපිට වර්ධිනවද? අපි කම්පෙයාර් කරන හැමතිස්සෙම අපි ගැන. අපි හැම වෙලාවෙම ගොඩක් වෙලාවට අනිත් අය ඉන්න බොක්ස් එකෙම අපිත් ඉන්න බලනවා. හැබැයි මේ බොක්ස් එකෙන් අපි එළියට එන්න ඕනේ. එහෙම ආවේ නැත්නම් අපිට හැමදාමත්ම සමයින් මෙහෙම කියනකොට දූපත් මානසිකත්වය තමයි මේ අපේ ලංකාව ඇතුළේ ඉන්න වෙන්නේ. මොකද අනිවාර්යයෙන්ම සුයිසයිඩ් කරන කෙනා ඒ තැනටපත් වෙන්නේ එයාගේ මයින්ඩ් එකෙන් එයාට මෙසේජ් එකක් යනවා අපිට මේ ප්‍රශ්නෙන් ගොඩ එන්න බෑ කියලා. අන්න ඒකයි. දැන් මගෙන් ගොඩක් අය සමහරක් වෙලාවට අහන්න පුළුවන් කොහොමද මේ ප්‍රශ්නේ කරන්නේ, මේ ප්‍රශ්නෙට කොහොමද උත්තරයක් දෙන්නේ. ඉතින් මම මේ වෙලාවට කියන්නේ මෙහෙමයි. මට ඕගලන්ගේ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න බෑ. ඕගලන්ගේ ප්‍රශ්නෙට තමයි ඕගොල්ලෝ උත්තරයක් හොයාගන්න ඕනේ. ඉතින් ඒ වගේ ගොඩක් වෙලාවට මට කියන්න, ඒ කියන්නේ මට උදව් කරන්න බැරි තත්ත්වයලුත් තියෙනවා. ඒ වුණාට අපි දැනගන්න ඕනේ අපේ ප්‍රශ්නවලට අපිම උත්තර හොයාගන්න. අන්න එතකොට තමයි මම දකින විදියට මේ ලංකාවේ ડિප්‍රෙෂන් ඇන්ඩ් සුයිසයිඩ් මේ ඔක්කොම ටික අඩුම තරමේ නවත්තන්න බෑ. මේවා කවදාවත් මොනම සමාජිකව නවත්තන්න පුළුවන් වෙච්ච ප්‍රශ්නත් නෙමෙයි, නවත්තන්න පුළුවන් ප්‍රශ්නත් නෙවෙයි. ඉතින් මම කියන්නේ ඕගොල්ලෝ ඕගලන්ගේ මයින්ඩ් සෙට් එක හදාගන්න. මෙතන අවුල් වුණොත් ඔක්කොම ඉවරයි. ඉතින් අපි ලංකාව ගැන කතා කරොත් ලංකාව කියන්නේ හරි අමුතු රටක්. මේ රට ගොඩක් අය බලාගෙන ඉන්නවා දාලා යන්න. ඒ වගේම සමහරක් කට්ටිය ඉන්නවා මේ රටේ ඉන්න. අනික අපි බලන්න අපි ලංකාවේ දකුණට ගියොත් මුහුද, උඩ රටට ගියොත් ඒ පැත්තේ සීතල. ඉතින් මේ මෙච්චර ලස්සන රටක ඉන්න අපි ගොඩක් වෙලාවට ලංකාව ඇයි දාලා යන්න හදන්නේ? අපි වෙන රටකට ගිහිල්ලා ඒ රටේ ගිහිල්ලා තව අවුරුදු 10ක් විතර කට්ට කාලා අපි ලංකාවට ඇවිල්ලා බලන අපි ඒ රටට ගිහිල්ලා අවුරුදු 10කින් ආයි ලංකාවට එන්න බලනවානේ. අයියෝ ලංකාව වගේ නෑනේ මෙහි. මෙහි සීතල නෑනේ. නුවරඑළිය වගේ සීතල නෑනේ. මෙහි මාර සීතලයිනේ. ෂර්ට් එක උඩින් කෝට් එකක්. ඒ වගේ ගොඩක් ඒවා ඇඳගෙන ඉන්නේ. ඊට පස්සේ අපි මේ ලංකාවේ තියෙන රස්නේ හොයනවා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් අපේ ලංකාවේ තියෙනවා. ඉතින් මම කියන්නේ ගොඩක් වෙලාවට දැන් අපි කතා කරපු විදියට මේ ડિප්‍රෙෂන්, සුයිසයිඩ් ඇන්ඩ් ශ්‍රී ලංකා මේ ඔක්කොම කනෙක්ටඩ්. ඉතින් මම කියන්නේ මගේ කතාවේ මම අන්තිමට ඔයගලන්ට කියන්නේ මයින්ඩ් සෙට් එක හදාගන්න. මොකද මයින්ඩ් සෙට් එකෙන් තමයි ඕගොල්ලෝ අන්තිමට දිනනවා නම් දිනන්නේ නැත්නම් පරදින්නේ. Thank you. Thank you, Bhimsara, for your insights. Like he mentioned, it's about the mind state. If you go on without caring about your upstairs, like he said, that's the end actually. You don't have to discuss about it, that's the end. But if we are well enough to understand that there is a reason behind it, there is a way of getting it done, there's a way of finding solutions, then there is another chance in your life. But unfortunately, when he mentioned about giving answers to another person, in Sri Lanka, we are very used to the fact that giving the answer but not helping the others to find the answer. How did the answer come from? What's the way of getting the answer? That's the whole issue at hand. We know how to get the answer, but we don't know how we got the answer. So remember, we should always practice the methods and understand the way of getting the answer rather than just getting your answer at the end. අනිවාර්යයෙන්ම ලහන අපිට පුළුවන් නම් අපේ මේ චින්තනය වෙනස් කරගන්න, අපි හිතන විදිහ වෙනස් කරගන්න පුළුවන් නම් අපිට තියෙන ගොඩක් ප්‍රශ්න, අපිට ඉදිරියේදී එන්න පුළුවන් ගොඩක් ප්‍රශ්න අපිට අවම කරගන්න, සීමා කරගන්න අනිවාර්යයෙන්ම හැකියාව තියෙනවා. අපිට පුළුවන් නම් අපි මේ හිතන රාමුවෙන් එළියට හිතන්න අනිවාර්යෙන්ම අපිට මේ මානසික පීඩනයන් අපි සියදිවි නසා ගැනීම දක්වා දුරදිග යන ප්‍රශ්නවලට විසඳුම් අපි තුලින්ම හොයාගන්න අපිට අනිවාර්යෙන්ම හැකියාව තියෙනවා. අපේ මීළඟ කතිකයා මොනවද කියන්න ලෑස්ති වෙලා ඉන්නේ කියලා අපි බලමු. මේ පුබුදු කෞශල්‍ය. ලෝකෙ හිටිය මනෝවෛද්‍යවරු කියනවා හැම මිනිස්සෙක්ගේ ඇතුලේ තියෙනවා
පොසිටිව් ස්ට්‍රෙස් එක කියන එක. මෙන්න මේ ධනාත්මක චිත්ත වේග කියන එක ඒ මනුස්සයා කරන කාර්ය වඩාත් කාර්යක්ෂම වඩාත් සාර්ථකත්වයට ළඟා කරගන්න. මෙන්න මේ ධනාත්මක චිත්ත වේග. එහෙම නැත්නම් පොසිටිව් ස්ට්‍රෙස් එක කියන එක බලපානවා. ඉතින් මම සහෝදරවරුනි, මගේ මිත්‍රවරුනි, මම ඔයාලගෙන් අහන්නේ ලංකාවේ බහුතරයකට තියෙන්නේ ධනාත්මක චිත්ත වේගය. එහෙම නැත්නම් පොසිටිව් ස්ට්‍රෙස්ද? එහෙම නැත්නම් නෙගටිව් ස්ට්‍රෙස්ද කියලා. අපි හරි උදේ පාන්දර අපි නිවුස් පුවත් සිරස්තර ටික බැලුවට පස්සේ අම්මයි දුවයි ලිඳට පැනපු කතාවයි, තවත් කෙනෙක් කෝච්චියට බෙල්ල තියපු කතාවයි, තවත් කෙනෙක් බෙල්ලවල දැක කතාවයි, තවත් කෙනෙක් වහකුප්පියක බීපු කතාවයි තමයි අපි හැමෝගෙම උදේ පාන්දර අහන කතා වෙලා තියෙන්නේ. එහෙනම් මොකක්ද මේ මානසික පීඩනය සියදිවි නසා ගැනීමට මෙන්න මේකට හේතුව මොකක්ද කියලා අපි දැන් හොයාගෙන යමු. මම මේකට යනවා ලංකාවේ උඩටම පේතෘතුඩු ඉන්න මිනිස්සයාගේ ප්‍රශ්න ටික ඔයාලට දැනෙනවා කියලා හිතෙනවනම් මගේ සහෝදරනි ඒ ප්‍රශ්න ටික ඔයාලට දැනෙන්නේ නැහැ. අල්ලලුණු ටික වගා කරලා ඒවට හරියම මුදලක් හම්බෙන්නේ නැති නිසා ඒ මිනිස්සයාගේ පවුල ඒ මිනිස්සයාට අධ්‍යාපනයට වියදම් කරන්න තියෙන ප්‍රශ්න ටිකට ඒ මිනිස්සයාට හම්බෙන්නේ නැහැ. එතනින් එන්නකෝ උතුරු මැද පළාතේ අහිංසක ගොවියෝ තමන්ගේ දුවගේ රත්තරන් බට් ටික විකුණලා අපිට කන්න වී ටික හදලා දෙනවා. කොමුඩ ගෙඩිය අරන් දෙනවා. පතෝල ටික හදලා දෙනවා. මගේ මිත්‍රයෝ ඔයාලට මේ ප්‍රශ්නේ දැනනවා කියලා හිතනවනම් ඔයාලට මේ ප්‍රශ්නේ දැනෙන්නේ නැහැ. එතනින් එහාට එන්නකො නුවරඑළියේ අපි බොන කහට උගුරක් ගානේ රුපියල් 1000ට ඒ මිනිස්සු දවසට වැඩ කරනවා. සබන් කෑලි 2යි හාල් මිටියයි. මං එතනින් එහාට ගිහිල්ලා එන්න කොළඹ හතේ මිනිස්සු හරි අපූර්වට ජීවත් වෙනවා කියලා හිතුවට ඒ මිනිස්සුන්ගේ සැපවහසු යාන වාහන ඇතුලේ තට්ටු ගෙවල් ඇතුලේ තමන්ගේ ළමයාට හයර් ස්ටඩීස් වලට සල්ලි ගෙවන්නේ කොහොමද කියලා තමන්ගේ ළමයා ඉන්ටර්නැෂනල් ස්කූල් එකකට සල්ලි දෙන්න සල්ලි ටික කොහෙන්ද කියලා ඒ මිනිස්සු ටික කතා කරනවා. ඒ විතරක් නෙවෙයි මං වගේ විශ්වවිද්‍යාල අවුට් වෙච්ච ළමයි කළමනාකරන පීඨයන්ගේ ඒ වගේම ඉංජිනේරු පීඨයන්ගේ ශාස්ත්‍ර පීඨයන්ගේ ළමයි ඒ ළමයිගේ උසස්ම අධ්‍යාපන තැනකට ඇවිල්ලා ඒ මිනිස්සු රැකියාව හොයාගෙන ඉලියට අවශ්‍යයි. රැකියාව නැති නිසා රැකියාව හොයාගෙන තමන්ගේ අම්මට තාත්තට සලකලා හොඳ යාන වාහනයක් අරගෙන ඊට පස්සේ ජීවිතේ සාර්ථක කරගන්න හිටිය මිනිස්සු තරුණයෝ කඩාගෙන වැටලා තියෙනවා. මානසිකව කඩාගෙන වැටලා තියෙනවා. හරි. දැන් මේකට උත්තරේ මොකද්ද? මිනිහෙක්ට කියන්න පුළුවන් මේකට උත්තරේ අපි මානසික සෞඛ්‍ය සේවා තව ප්‍රවර්ධනය කරමු. අපි මොටිවේෂන් ස්පීචස් තව ලංකාවේ ප්‍රවර්ධනය කරමු. ගමක් ගානේ පන්සල් තියෙන. ගමක් ගානේ පාසල් තියෙන රටක ඔයා හිතනවන හන්දියක් ගානේ මෙඩිකල් මනෝවෛද්‍යවරු හිටියා කියලා හන්දියක් ගානේ මේ ලංකාවේ මොටිවේෂන් ස්පීකර්ස්ලා ගෙනාවත් මේ ප්‍රශ්නෙට උත්තරේ හොයාගන්න බෑ මගේ සහෝදරනේ. එහෙනම් මේ ප්‍රශ්නේ දේශපාලනික නම් ඒකට උත්තරයක් දේශපාලනිකයි. ස්තුතියි. ප්‍රශ්නයක් පැහැදිලි, උත්තරයක් පැහැදිලි. අද මේ මාතෘකාව තුළ අපි කතා කරන්නේ මානසික පීඩනය, සියදිවි නසා ගැනීම සහ ශ්‍රී ලංකාව. ශ්‍රී ලංකාව ඇතුලේ ජීවත් වෙන මිනිස්සු ඇයි මානසික පීඩනයෙන් ඉන්නේ? ඇයි ඔවුන් සියදිවි නසා ගැනීම දක්වා දුරදිග යන්නේ කියන ප්‍රශ්නය ඔබට වගේම අපිටත් තියෙනවා. ඒක නිසායි අපි මේ මාතෘකාව තෝරගත්තේ. හැබැයි බොහොම ස්තුතියි පුබුදු මේ කතාව අපිත් එක්ක කිව්වට. මේකට හේතුව මොකක්ද කියලා ප්‍රශ්න කරනවා නම් ඔබ ශ්‍රී ලංකාවේ පවතින දේශපාලන අස්ථාවරතාවය කියලා ඔබටත් හැඟුණා නම් ඔව් ඒ ප්‍රශ්නය එතන නම් තියෙන්නේ අපිට කොතනින්ද පිළිතුරු හොයා ගන්නට පුළුවන් වෙන්නේ ඒත් දේශපාලනයෙන්ම තමයි. තීරණය ගැනීම ඔබ සතුයි අනිවාර්යයෙන්ම. Exactly. So Pupudu did mention about positive stress and negative stress. He questioned us whether you have negative stress or positive stress. What is this positive or negative stress? That's a question. We take your time and search about it. Why not? So if we, like Pupudu mentioned, I got an example to my head. Like few days back, I was watching a video about Bill Gates. He was talking about how he was handling positive stress in his life. He is someone who would do everything at the very last moment. You and I definitely know if you are an undergraduate or a graduate or someone who's working, we always try to do things at the very last moment. And for some reason, we succeed in it. But remember, this stress might be positive at one instance. At another instant, it can be very negative. What if you failed that exam? What if you thought in another way and think, no, I can't take it anymore. I can't take this pain anymore. And then, like Swangel mentioned, the letter will come up. You will take that letter to your hand to say, thank you, father and mother, this is the end. Don't think like that. Think, plan and make sure you don't make a negative stress in your life and rather have a positive stress in your life to succeed in life. So to continue on with our topic,
Next speaker is Dilshara Fonseca. පීඩනය දරා ගන්න බැරි නම් කරන්න පුළුවන් හැමදේම කරලා නම් තියෙන්නේ. ඒත් වැඩක් නැත්තම් සුයිසයිඩ් කරගන්න ඉඩ දෙන්න. මං කිව්වේ හරිම කන්ට්‍රොවර්ෂල් ස්ටේට්මන්ට් එකක්. හිරන්‍යා මේ අපි කතිකියෝ 5 දෙනාම එක ඇන්ගල් එකක් දිහා බලාගෙන කතා කළේ. මං ඊට වැඩිය පොඩ්ඩක් වෙනස් ඇන්ගල් එකකට යනවා. ඒ තමයි medically assisted suicide. මේක ලංකාවේ නෑ. හරිද? එහෙම නැත්තම් physician assisted suicide. එමත් නැත්නම් අපි යුතනේසියා විදිහට සලකා බලන්නේ මෙන්න මෙහෙමයි. මෙන්න මේකයි. මේ මොකද්ද මේ? මේකෙන් කියන්නේ රෝහලක ජීවත් වෙන. රෝහල ඇඳේම ඉන්න. අවුරුදු ගාණක් තිස්සේ තමනුත් මානසික පීඩණයෙන්, තමන්ගේ පවුලේ අයවත් මානසික පීඩණයට දාලා මේ රෝහල් ඇඳක ගත කරන කෙනෙක්ට සාමයේ සැතපෙන්න ඒ ඩිසිෂන් එක ගන්න නීත්‍යානුකූලව උදව් කිරිල්ලක් ගැන. මම එක කතාවක් පටන් ගන්නම් නැන්සි ක්‍රූසන්ගේ. මේක මේ නඩු තීන්දුවක්. මම ප්‍රේක්ෂක බලන කට්ටියත් පුළුවන් නම් හොයලා බලන්න. නැන්සි ක්‍රූසන්ගේ මෙයා කාර් ඇක්සිඩන්ට් එකකට එනවා. මෙයාව ඇක්සිඩන්ට් වෙනවා. මෙයාව කොමා තත්වයකට පත් වෙනවා. ඇක්සිඩන්ට් එක සිද්ධ වෙලා අවුරුදු 7කට පස්සේ තාමත් ඇඳේමයි ඉන්නේ. අවුරුදු 7කට පස්සේ ඒගොල්ලන්ගේ ෆැමිලි එකෙන් ඉල්ලනවා මෙයාට ෆිසිෂියන් ඇසිස්ටඩ් සුයිසයිඩ් එකක් ලබා දෙන්න ඉඩ දෙන්න කියලා. නමුත් අධිකරණය කියනවා මේ කාර් ඇක්සිඩන්ට් එකට ලක් වෙච්ච කෙනාට එහෙම ඕනේද නැද්ද කියලා එයාගේ කන්සෙන්ට් එක අපිට තාම හරියට ඔප්පු වෙලා නැහැ කියලා. නමුත් ඔයගොල්ලෝ දන්නවද මේ ඇක්සිඩන්ට් එක සිද්ධ වෙලා අවුරුදු 13කට පස්සේ මෙයා කන්සෙන්ට් එක දෙනවා. මට දැන් ඇති. මට හරි මහන්සි. මම ලොකු පීඩනයක ඉන්නේ. ඒ වගේම මගේ දෙමව්පියොත් මේ නිසා ලොකු පීඩනයක ඉන්නේ. ලොකු මුදලක් මේකට යට කළා. මට තව මෙහෙම ජීවත් වෙලා වැඩක් නැහැ. මට සුයිසයිඩ් කරගන්න ඉඩ දෙන්න කියන එක. ශ්‍රී ලංකාවේ මේක ලීගල්ද නැහැ. ශ්‍රී ලංකාවේ මේක ලීගල් නැහැ. දඬු නීති සංග්‍රහය 299 සහ 300 යන වගන්ති වලට ආව යටත් වේ. නමුත් අපි මෙහෙම කල්පනා කරලා බලමු. ඔය ඇත්තටම කාර් එකකට ඇක්සිඩන්ට් වෙනවා. දැන් මේ ලංකාවේ තියෙන වර්තමාන මෙඩිකල් තත්ත්වයක් එක්ක. ඔය රෝහලේ ඉන්නේ. රෝහලේ ඉඳගෙන ඔයා කෑ ගහනවා. ඔයාට ඇති. මොන තරම් මානසික පීඩනයකින් ඔයා ඉන්නවද? මොන තරම් මානසික පීඩනයක් ඔයාගේ මේ කන්ට්‍රෝල් එකේ නැති එක නිසා ඔයාට මේ සිද්ධ වෙච්ච දේ නිසා ඔයාගේ දෙමව්පියන්ට මේකෙන් හම්බ වෙනවද? ඉතින් මම පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඕනේ. මම ආරාධනා කරනවා මේක බොහොම කන්ට්‍රොවර්ෂියල් දෙයක්. මේක අපිට ගහෙන් ගෙඩියෙන් වගේ කරන්න බෑ. අපිට medically assisted suicide එක ලංකාවේ නීතිගත කරන්න පුළුවන්ද? අපි කළ යුතුද? ප්‍රශ්නාර්ථයක් ඉතුරු කරලා මම නතර වෙනවා. බොහොම ස්තුතියි. Thank you very much, Dilshara. She brought a different angle. Like she mentioned at the start, she thought of bringing a different view to it. Yes, it is not legal to suicide in Sri Lanka because there are certain laws. But if we consider more than going for a suicide, we are not talking about a medical condition. I will keep that aside since Dilshara took a different state. If we look at the reasons behind suicides nowadays in Sri Lanka, there would be some absurd decisions behind this. Maybe it can be a relationship, maybe it can be study stress, so many things which are not even qualified to be considered as maybe a medical suicide. But look at people like Nick Vijay. He didn't have his feet, he didn't have his hands, but he became a lawyer and he is now a happy father as well. So life can be different if you don't give up and make sure the stress is positive rather than negative in your life. Without going for a depression, without saying I am depressed and giving up, just make sure to make your cup of tea in the morning and say yes, I can. This is my day, I will conquer this. That's how life will turn out to be differently. ඔබ බොහොම අවබෝධයෙන් සහ අවධානයෙන් සිහිපත් කරගත යුතුයි. දේශාර මොකක්ද කිව්වේ කියන එක. ශ්‍රී ලංකාව කියන රට ඇතුලේ සියදිවි නසා ගැනීම කියන එක නීතිගත කරලා නැහැ. නමුත් ඇය කිව්වේ
සායනික වෛද්‍ය පරීක්ෂණයකින් තහවුරු කරගන්න පුළුවන් නම් මේ පුද්ගලයාට සියදිවි නසා ගැනීම අනුමත කළ හැකියි කියලා යම්කිසි වෛද්‍යමය නීතිමය ප්‍රතිපත්තියක් උඩ ඉඳලා එය අනුමත කළ හැකියි කියන හේතුව පොඩි ප්‍රශ්න වලට එහෙම නැත්නම් අපි ප්‍රශ්නයේ සංකීර්ණත්වයේ පුද්ගලානුබද්ධ ඒක ඇත්තයි. නමුත් අපි හිතන මේ සාමාන්‍ය එදිනදා ජීවිතයේ අපි පුද්ගලානුබද්ධව මුහුණ දෙන ඒ ප්‍රශ්නත් එක්ක සියදිවි නසා ගැනීම සාධාරණී කිරීමක් නෙවෙයි මෙතනදී සිද්ධ වුනේ. අනේ නිසා මතක තියාගන්න අපි උත්සාහ කරන්නට අවශ්‍ය වෙන්නේ කවුරු හරි කෙනෙක් ඉන්නව නම් සියදිවි නසා ගැනීමේ මට්ටමක් දක්වා තමන්ගේ මානසික අවපීඩනය මානසික ආතතිය වැඩි වෙච්ච කෙනෙක් අපි කතා කරමු. ඔවුන් එක්ක ඔවුන්ගේ සිතගියාවන් අපිත් එක්ක බෙදා හදාගමු. අපි එක වචනකින් හරි ඔවුන්ට උදව් උපකාර කරමු. අපි සංවාද වටේදී මුණ ගැසෙමු. ඊට කලින් කෙටි විරාමයක් අරගෙන. You're back with Charana TV Seethala Eethala. We were discussing about depression, suicide and Sri Lanka. I think quite similar terms if we take a look at it as the current context. So we did have a speakers round. Now it's time for a discussion round. So let me start off with a question. So Dilshara, you mentioned about different ways of other countries going upon with medical depression. So you came up with euthanasia, the term euthanasia. Is it suitable for a country like us? What do you think about that? It's questionable, Machan. Because මෙහෙම අපේ ලංකාව ඇවිල්ලා බොහොම අර ආගමානුකූලව දැන් අපි බුද්ධ ආගමේ පවා කියන්නේ පාණාති පාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කියන්නේ අපිට දැන් ඒක කියන්නේ අපි දැන් මේ ජීවිතේ නැති කරගත්තට නෑ. ඔයා සංසාරගතව ඒ පාප කර්ම ගෙවන්න ඕනේ. සංසාරගතව ඒක ඒ රෝදේ යනවා වගේ යන්න ඕනේ කියන එක. ඒක ඒ බෞද්ධ ආගමික පැත්තෙන් එහෙමම හදාarලා තියෙන ආගම් පැත්තෙන් එහෙමයි. නමුත් අපි අනෙක් පැත්තට ගත්තොත් මචං යුතනේෂියා එකේ ಜಾති දෙකක් තියෙනවා. එකක් ඇක්ටිව් අනිත් එක පැසිව්. ඇක්ටිව් කියන්නේ ලීතල් දෙයක් ඔයාට දානවා. පැසිව් කියලා කියන්නේ ඔයාලා ලයිෆ් සපෝට් එකේ නම් ඉන්නේ. ඒක ලයිෆ් සපෝට් එක අයින් කරනවා. මේක අපිට ආවට ගියට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. හරිද? දැන් මේකට දැන් 1995 ડોක්ටර් ටොකුගානා කේස් එක. ඒ කේස් එකේ කියනවා ඒක මේ ටර්මිනලි ඉල් කැන්සර් පේෂන්ට් කෙනෙක් හිටියේ. ඊපස්සේ එයාගේ ලයිෆ් සපෝට් එක අයින් කරලා එන කේස් එකක් ගියා. ජපානයේ ඊට පස්සේ කියනවා ඔයාට යුතනීෂියා දෙන්න පුළුවන් වෙන කාරණා මෙන්න මෙච්චර. බරපතල කාරණා මිනිස් මේකේ ජීවිතයක් නේ මොනවා නැතත් අන්තිමේදී. එයා කැමැත්ත වුණත් අපිට හිතෙන් චුට්ටක් හරි තියෙනවා මේක පවක් නේද කියලා. දැන් තියෙනවා unbearable physical pain එකක් තියෙන්න ඕනේ. death එක inevitable and imminent. ඒක වළක්ව ගන්නම බෑ. අනිවා ෂුවර් මැරෙනවා. right? අනිත් එක පේන් එක එලිමිනේට් කරන්න පුළුවන් හැම ට්‍රීට්මන්ට් එකක්ම කරලා තියෙන්නේ. හැම දෙයක්ම කරලා. එතකොට අනිත් කාරණේ විශේෂයෙන්ම ඒ පේන් එකේ ඉන්න රෝගී වෙලා ඇඳේ ඉන්න කෙනාගේ කන්සෙන්ට් එකක් අවශ්‍යයි. ඒක ඉතනීෂා එකේ තියෙන ප්‍රශ්නේ ලහන් ඕක සමහර මෙඩිකල් කට්ටිය එක්ස්ප්ලොයිට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් දරුවෝ තමන්ගේ දෙමාපියන්ගේ දේපල ගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හැමතැනම ලූප් හෝල් එකක් තියෙනවා. දැන් මම බැලුවේ ඇත්තටම ඇඳේ ඉඳගෙන මෙච්චර ලයිෆ් සපෝට් එකක ඉඳගෙන මහා දුකක් විඳගෙන මහා පීඩනයකින් අනිත් අයත් පීඩනය දෙලා ඉන්නකොට සාමය සැතපෙන්න ඇත්තටම මට අවස්ථාවක් දෙන්නේ නැද්ද කියන පැත්තෙන්. නමුත් අර ඒක හැම කාසියකම දෙපැත්ත තියෙනවානේ. ඒක ප්‍රශ්නක් තියෙනවා. නැත්නම් අපිට මට දැන් කියන්න පුළුවන් හොඳම දේ තමයි ඔයාගේ සුයිසයිඩ් තෝට් එකක් එනවා නම් ඔයාට ඩිප්‍රෙෂන් නම් පුළුවන් තරම් ඔයා කලාවට නැඹුරු වෙන්න. පුළුවන් තරම් පොත් කියවන. එලි පහලියට යන්න. ෆෝන් එකේම ඉන්න එපා. ඔයා උදේට ෆෝන් එක අරගත්තාම විනාඩි 30ක් ඒක ඉන්නක ඒක සහ උදේට ෆෝන් එක අල්ලන්න නැතුව පොඩ එළියට පාට ගියාම තියෙන මානසික නිදහස බලන්නකෝ. එතන අපිට නැවත වරක් කියන්න පුළුවන් ඒ කරුණට එනකොට පුද්ගල අනුබද්ධයි සහ සමාජානුකූලයි. සමාජයෙන් සමාජයට පෞල් තරාතිරම ජීවත් වෙන පරිසරය අනුකූලව එවැනි තත්වයන් වලට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. නැවත වරක් මම කැමතියි මේ ටිකක් බොහොම අපි පරිස්සමෙන් කතා කරන්න ඕන තැනකට එන්න. පුබුදුගේ කතාවේදී කියවෙනවා මේ රටේ
පොදු මහ ජනතාවට මේ මානසික පීඩනය නැත්නම් මේ ආතතිය කියන දේවල් වර්තමානයේ වෙනකොට මේ තියෙන තත්ත්වයට උද්ගත වෙන්න එක හේතුවක් නම් දේශපාලනය. කොහොමද මේක උනේ? ඇයි එහෙම කිව්වේ? මං හිතන්නේ මේ පැතුම් මං කතා කරන්නම්. මං හිතනවා මෙතන ඉන්න කවුරු හරි අපි හැමෝම එක්කෙනෙක් දෙන්න හරි මං කැමති ලංකාවේ දේශපාලනයේ අවුරුදු 10කින් 15කින් 20 එතන ඉන්නවනම් මං හරි කැමති. එතකොට ඒ තැන්වලට අපි යද්දි අපි මේ ප්‍රශ්නේ දිහා බලන්න ඕනි ඇන්ගල්ස් තියෙනවා. එකක් අපිට බලමු මේක ෂෝට් ටර්ම් ඇන්ගල් එකකින් බලන්න පුළුවන්. හරි. ලංකාවේ කොහොමද මේ සීවදී නසා ගැනීම අඩු කරන්න කියන තරෙන් ගෙන්නත් පුළුවන්. ඒතකොට දීර්ඝකාලීනව අපි ඒක කරන්නේ කොහොමද කියලා කතා කරන්න පුළුවන්. හිතන්නකෝ දැන් ජපානයේ වගේ සංවර්ධිත කියලා රටක ලෝකේ අංක 1 2 ඇතුළේ යාලා සුයිසයිඩ් තියෙනවා. හැබැයි ස්විට්සර්ලන්ත වගේ රටක. ඒතකොට අපිට නිර්මාණය කරන්න ඕන ලංකාව මොකක්ද කියන එක ඉස්සෙල්ලා අපි ඔක්කොමලා පැහැදිලි කරගෙන එතකොට අන්න ඊට පස්සේ ඒක හරියට පැහැදිලි කරගත්තාට පස්සේ අපි දීර්ඝකාලීනව කරන්න යන්නේ මොකක්ද කියලා. මම හිතන්නේ අපිට සරලව දුප්පත්කමට අපිට පුළුවන් හාල් බෙදන්න, පොට් ටික බෙදන්න පුළුවන්. తాවකාලික පැලස්තර ටික ගහන්න පුළුවන්. හැබැයි මිනිස්සු බින්දින වේදනාවේ ඇත්ත ප්‍රශ්නේ මොකක්ද කියලා පාලකයෝ තේරුම් ගන්න. ඒකට මොකක්ද කරන්නේ? සල්ලි නැති මිනිස්සු සල්ලි දෙන එක නෙවෙයි. සල්ලි හම්බ කරන මාර්ගය හොයලා දෙන එක තමයි දේශපාලනික උත්තරේ. ඒ නිසා අවුරුදු 10කින් 15කින් අපි හැමෝම යම් කිසි තැන්වලට යද්දී ඒකට අදාළ වෙන දේශපාලනික පැහැදිලි කිරීමක් පැහැදිලි කරගත්තොත් මම හිතන්නේ ඒක තමයි විය යුත්තේ කියලා. ඒ පොඩි පැහැදිලි කිරීමක් එකට එකතු කරන්න. දැන් මෙහෙම හිතන්නකෝ. මගේ අහිංසක අම්මා තාත්තා යනවා හොස්පිටල් එකට බෙහෙත් ගන්න. හැබැයි එතන බෙහෙත් ටික නැහැ. ඒ විතරක් නෙමෙයි. මගේ අහිංසක සහෝදරවරු ටික උදේ පාන්දර වැඩට යනවා සහෝදරියත් එක්ක. මොකද වෙන්නේ? කෝච්චි නැහැ. මේ වගේ දේශපාලනික කාරණා නිසා නම් ඔබ පීඩණයෙන් ඉන්නේ. පසුතැවෙන්න එපා. ඒක ඔබේ ප්‍රශ්නයක් නෙමෙයි. මේක මේ රාජ්‍ය අසමත්කම. ඒක අපි ගොඩනගන්න තමයි අපි මේ සොලියුෂන් ගේන්නේ. නැත්තම් මේ කතාව පටන් ගද්දිම මට කියන්න තිබුණා මේක දේශපාලනික ප්‍රශ්නයක් නැත්තම් මේක හේතුව. හැබැයි මේ වැඩසටහන තුලින් අපි ප්‍රවර්ධනය කරන පළවෙනිම සහ වැදගත් දේ සොලියුෂන්ස්. එතකොට අපි දෙන්න පුළුවන් සොලියුෂන් එක මොකද්ද? පළවෙනි දේ ඔබගේ වපසරිය තුල තියෙන ප්‍රශ්න ඕනාවට වැඩිය හිතන්න යන්න එපා. සමහරලාට අපි හිතනවා බ්‍රේක්අප් එකක් වෙන්න පුළුවන්. ඒතත් ගෙදර ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. නැත්නම් අපිට කන්න බොන්න නැති දෙයක් වෙන්න පුළුවන්. මේක අපි මුලින්ම එන පළවෙනිම සිතුවිල්ල අපිට නෙගටිව් සිතුවිල්ල. හොඳට බලන්න හිතලා. එහෙම නෙමෙයිද? ඔව්. හැබැයි අපිට පුළුවන් නම් ඒක පොඩ්ඩක් පැත්තකට තියලා නැත්නම් ඩයරි එක ලියලා පැත්තකට කරන්න. නැත්නම් තව යාළුවෙක්ට කියන්නේ ඕක තියලා එන ඔයාට එන දෙවෙනි සිතුවිල්ල බලන්න. ඒක අරකට වැඩිය පොසිටිව්. ඒක මම ඔබට කියනවා. ඔබට යෝජනා කරනවා. ඔබ ලියන්න පුරුදු වෙච්ච නැති කෙනෙක් නම් ඔබ අද ඉඳන් ලියන්න ගන්න. ඔබ කතා කරන්න පුරුදු වෙච්ච කෙනෙක් නම් තව කෙනෙක්ට කතා කරන්න. එහෙම නැතුව ඔබ තවමත් හිතාගෙන ඉන්නවා නම් කාමරේ මුල්ලට වෙලා ඔයාගේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් ඔයාටයි කියලා ඔයා ගේ ඇතුළට වෙලා ඉන්න. එහෙම කරන්න එපා. මේ වෙලාවේ අපිට තියෙන හොඳම විසඳුම තමන්ට තියෙන ප්‍රශ්න තමන් විසඳ ගන්නවට වැඩිය තව කෙනෙක්ගේ උදව්වක් පොඩ්ඩක් ගමු නේද? ඔතන මේ ආදරය සහ මේ දරා ගැනීම විරහව වේදනාව කියන පොයින්ට් එකට ආපු නිසා මම මෙහෙම ප්‍රශ්නයක් අහන්න කැමතියි. මේ මෑත ඉතිහාසයේ අපිට ගොඩාක් අහන්න දකින්න ලැබිච්ච දෙයක් තමයි මේ ආදරය නිසාවෙන් සියදිවි නසා ගැනීම වගේම Taman ආදරය කරපු කෙනාගේ ජීවිතය නැති කරන තරමටම මානසික පීඩනයකට ලක් වෙනවා විශේෂයෙන්ම තරුණයින් එතනින් එහාට ගිහිල්ලා වැඩිහිටි පිරිස පවා සහ මේ පාසල් වයසේ පසුවන පාසල් ප්‍රේමවන්තයින් ඇත්තටම මොකක්ද මෙතනදී අපි කොයි විදිහටද විරහව කියන දේ දරා ගන්න ඕනේ මොකක්ද තරුණයින් විදිහට ඔයගොල්ලෝ මේ ප්‍රශ්න ගැන දකින්නේ කොහොමද? ඒකත් මේ පොඩි දෙයක් එකතු කරලම ඔබට අවස්ථාව දෙන්න. මගේ තාත්තා ලස්සන කියමනක් කියලා තියෙනවා. මේ පුතා ආදරය කරන්න කලින් ඔයා ඉගෙන ගන්න ඕනේ විරහව විඳින්න. මං අදටත් විශ්වාස කරනවා තාත්තේ දීපු රත්තරන් උපදෙස් ඇත්තටම වටිනවා. විරහව දරා ගැනීම පුරුදු වෙච්ච තාක්කල් අපිට පුළුවන් මිනිහෙක්ට ආදරය කරන්න. ඒ විතරක් නෙමෙයි තාත්තා ඊට වැඩිය ලස්සන දෙයක් කියනවා. ආලවඩන අකුරු පහේ තේරවිල්ල සකි රැට නිදන තනි පැදුරේ නැති සීනකි සකි ආල්ලේ බිඳුණු දාකුමකට කඳුළු හෙලණු සකි ආලවඩන යන තේරුම බෝසත්කම සකි. ඔක මේ හුලවාලි කියන චිත්‍රපටයේ සින්දුවක්. ඔය වගේ සාහිත්‍ය බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබුණා නම් ආලවඩන යන තේරුම බෝසත්කම කියලා විශ්වාස කරා නම් අපිට විරහව දරා ගන්න පුළුවන් නම් ගොඩක් දේවල් විසඳුම් තියෙනවා. විරහව ඉතින් මෙහෙමයි ඉතින් අර ආදරේ සහ වෛරය අතර වෙනස කෙස් ගහක කියලාත් කියනවනේ. විරහව කියන එක මං හිතන්නේ අපි රිලේෂන්ෂිප් එකේ ඉඳලා තියෙනවා අනිවාර්යෙන් මමත් බූට් එකක් කාලා තියෙනවා සැර එකක් කාලා තියෙනවා. ඉතින් ඒක වඩ වේදනාව දරා ගන්නම බැරි වෙලා මමත් ඇත්තටම ડિප්‍රෙස් තත්ත්වෙට ඉඳලා තියෙනවා. ඒක මට හංගන්න අවශ්‍යතාවයක් නෙමෙයි. නමුත් ඒක මම දැන් කල්පනා කළාට පස්සේ හිතනවා අපරාධනේ මං එහෙම උගුනේ කියලා. මට කියන්නේ ඒ කාලෙදී ඒ කාලේ තමයි මට ડિප්‍රෙෂන් වෙලා දරා ගන්න බැරිම කාලේ තමයි මම ආගම දහමට ඇත්තටම යොමු වුණේ.
ආගමික පොත්පත් මම මාර විදියට ඒ කාලේ කියෙව්වා. එක ආගමක් නෙමෙයි හැම ආගමකම වගේ කියෙව්වා. අහුවෙන හැම දෙමර පත්තරෙම කියෙව්වා. කොටින්ම. ඉතින් අර ඒකෙන් මගේ හිත හැදුනා. මම දැන් අපි ඒත් එක්කම තමයි දැන් වර්තමාන ශ්‍රී ලංකාවේ අධ්‍යාපනය ගැනත් කතා කරොත් විශේෂයෙන්ම පාසල් අධ්‍යාපනය සහ විශ්වවිද්‍යාල අධ්‍යාපනය තුළ මේ තියෙන වර්ක් ලෝඩ් එක නිසා එහෙම නැත්නම් පියර් ප්‍රෙෂර් එක නිසා එහෙම නැත්නම් රටේ පවතින ආර්ථික ගැටලු නිසා පාසල් දරුවන්ට සහ විශ්වවිද්‍යාල දරුවන්ට ලොකු පීඩනයකින් ජීවත් වෙන්න සිද්ධ වෙලා තියෙනවා. මම හිතන්නේ මට එකග වෙයි ඒකට ඔයගොල්ලෝ කතා කරයි. අද ගිහින් බලන්න අර සයිකියාට්‍රිස් ළඟාව කවුන්සලර්ස් ළඟාව කීයක් ළමයි ඉන්නවද A level කරන O level කරන එක්සෑම් ස්ට්‍රෙස් එක නිසා ඒගොල්ලෝ ගාවට ආපු ළමයි කොච්චර ඉන්නවද? ඉතින් මේ ඇයි මේ එක්සෑම් ස්ට්‍රෙස් එක ඇති වෙන්නේ දැන්? ඒකට ගොඩක්ම හේතුව තමයි අර සමහරක් වෙලාවට අපිට නොසුදුසු මේ පැති තෝරගන්නවා. ඒක එක හේතුවක්. ඒ වගේම මේ අධ්‍යාපන රටාව තුළ ගුරුවරයා ළමයාව තේරුම් නොගැනීම මේ ළමයාට පීඩනය ඇතිවීමට ලොකු හේතුවක්. දැන් ගොඩක් වෙලාවට මගේ ටීචර් කියන්නේ දැන් ඔයාට මේ ළමයාට මේ පීඩනය දරා ගන්න පුළුවන් නම් අය ඔයාට බැරි මේ පීඩනය දරා ගන්න. ඔර අපේ සමාජෙ මෙහෙම කන්සෙප්ට් එකක් තියෙනවා. අර කට්ට කාලා ජීවිතේ එළියට එන චරිත තමයි පට්ටම චරිතය කියලා එක තමයි අර අපේ ලංකාවේ තියෙන කන්සෙප්ට් එක. ඉතින් අර හැමෝම අර මේක දැන් අර අපේ සිතුවිලි වලට අහුම්කම් දෙන්නේ නැහැ. අර අපි දැඩි චරිතයක් වෙන්න ඕනේ කියන තැන තමයි ගොඩක් කලාවට මේ අපිට උගන්වන ගුරුවරුත් ඉන්නේ. ඉතින් මම හිතනවා ඒක අපි අධ්‍යාපන තුල අර ළමයිව තේරුම් ගන්න තැනට ගුරුවරු එන්න ඕනේ. දෙමාපියන් එන්න ඕනේ. අන්න එතකොට පීඩනකාරී ළමයි අපිට සමාජයේ දැක ගන්නට නැති. ඔකට මම තව දෙයක් එකතු කරන්න හිතන්නේ මම මේ නීති විද්‍යාලයේ දෙවන වසර විභාගයේ දෙපාරක් ෆේල් වෙච්ච කෙනෙක්. හංගන්න ඕනේ නැහනේ. ඒ කියන්නේ පළවෙනි පාර ෆේල් වුණාට පස්සේ ඇති වෙන පීඩනයට වඩා වැඩි දෙවෙනි පාරත් ෆේල් වුණාම. ඉතින් මට මතකයි ඒ කාලේ මම නිදි නැහැ කෝපි මර බිව්වා. මං හිතන්නේ ඒක එච්චර මම දැන් කල්පනා කරනවා ඒක එච්චර සුබවාදී හොඳ දෙයක් නෙමෙයි. අපි වුණත් කියන්නේ බකට් එකේ වතුර භාජනය කකුල් දෙක ගොබාගෙන නිදි වෙනකන් එළි වෙනකන් නිදි මර පාඩම් කරන්නේ. ඒකනේ අපිට ළමයාගෙන් ප්‍රොමෝට් කරන්නේ. නෑ ඒක නෙමෙයි. කවුරක්වත් ටීචර් කෙනෙක් කිව්වද මේ ඔයාගේ නිදාගන්න ස්ලීපින් සයිකල් එක කොච්චරක් තියෙනවද? කීයක් කොච්චරක් ඕනේද? ඔයාගේ ටයිම් මැනේජ්මන්ට් කරන්නේ කොහොමද? ওই දේවල් ලංකාවේ අධ්‍යාපනය තුල ඇත්තටම දෙන්නේ නැහැ. දෙන්නේ ලකුණු 95ක් පුළුවන් නම් ගන්න. ඕක තමයි දෙන්නේ. ඉතින් අපිට අර කටපාඩම් කිල්ල වගේම නෙමෙයි තමන්ගේ සෞඛ්‍යය හදාගන්න එකත් පොඩ්ඩක් බලන්න ඕනේ. පිම්සරට මම පොඩි ප්‍රශ්නයක් යොමු කරනවා. දැන් අපි කතා කළා ආදරය පිළිබඳ ප්‍රශ්න ඊට පස්සේ සමාජයෙන් එන ප්‍රශ්න. ඒතර විම්සර මොකද්ද හිතන්නේ පවුලෙන් එන පවුල් පසුබිම ගැන අපි ඒ කතා කරන්නේ. පවුලෙන් එන ප්‍රශ්න පවුලෙන් ඇතිවන ප්‍රශ්න නිසා එන ડિප්‍රෙෂන් හෝ ඒ වගේ ආසාදිත තත්වයකට මොකද්ද ඔබ හිතන්නේ? සාමාන්‍යයෙන් අපි ඒ කියන්නේ ඔබ කිව්වා වගේ මේ ડિප්‍රෙෂන් ඒ සුයිසයිඩ් කියන මේ හැම එකටම ගොඩක් වෙලාට පවුල් පසුබිමත් බලපානවා. මොකද දැන් හිතන්නවා අපි සාමාන්‍යයෙන් ගෙදර අම්මයි තාත්තයි හැමදාම රණ්ඩු වෙනවා. ඒ කියන්නේ ළමයින්ට හැමදාම එක්ක සාමාන්‍යයෙන් ඒ තාත්තා එක්ක හවසට වැඩ ඇරිලා එද්දී ගෙදරින් ඒ කියන්නේ එක්ක මත්ද්‍රව්‍ය පානය කරලා ගෙදරට ඇවිල්ලා අම්මට ගහලා ඔක්කොටම මේවා කරනවා. ඒ කියන්නේ ගෙදර ඉන්න මිනිස්සුන්ට වදයක් වෙනවා. ඒකේ ළමයින්ට ඒ කියන්නේ ඒක සෑහෙන ලොකු වදයක්. හැබැයි වාසනාවකට අපේ ගෙදර නම් එහෙම නැහැ. අපේ ගෙදර නම් එහෙම තත්වයක් නෑ අපේ ගෙදර ඇත්තටම. ඉතින් මම එක අතකින් හිතනවා ඒක ඇත්තට මම වාසනාවන්තයි කියලා. ඉතින් මේ වගේ දේවල් වෙනකොට තමයි ගොඩක් වෙලාවට මේ දැන් අපි එක කියන්නේ සොලියුෂන්ස් හොයනවානේ. දැන් තාත්තා ගෙදර එන වෙලාවට ළමයි බයයි. අන්න ඒක තමයි ලොකුම වැඩේ. ඒතකොට ළමයි හැංගිලා ඉන්නේ. ඒතකොට තාත්තා එළියට ගියාම තමයි එන්නේ. ඒ වගේ වුණාම සමහරක් විට දැන් මේකේ දැන් අපේ අද මාතෘකාවට අදාළ එකක් නේ. දැන් මේ වගේ ප්‍රශ්න වුණාම ළමයි මේ තියෙන එකෙන් එස්කේප් කරන්න හදනවා. ඒ කොහොමද එස්කේප් කරන්නේ? එක්කෝ ඒගොල්ලෝ ඒ කට්ට කාගෙන තව අවුරුදු ගාණක් ඉන්නව නැත්නම් තාත්තත් එක්ක තව එක්කෝ වලියට යන්න ඕනේ. නැත්නම් අපි අර කිව්වා වගේ අන්තිමට සුයිසයිඩ් කියන ඔප්ෂන් එකට යනවා. ඒක තමයි ගොඩක් වෙලාවට එන්නේ. මේ මෙතන කොහේ හරි එන් රිසල්ට් එකක් තියෙන්න එපා අනිවාර්යෙන්ම. මං හිතන්නේ දැන් අපිට මේ පැත්තෙන් කිව්වා දේශපාලනය. දේශපාලනය කොහොමද ડિප්‍රෙෂන් වලට එෆෙක්ට් වෙන්නේ සහ ඒ කියපු පැත්ත මං හිතනවා අපිට තියෙන මම කිව්ව දේ තමයි අවුරුදු 10කින් 15කින් මේ තාත්තේ උදා වෙයි කියලා අපි හිතනවා. ඒතර ඒක හෝප් එකක්. අපි හිතනවා මෙතනින් අපි ගොඩ මෙහෙම කරොත් මං ගොඩ. ඊට පස්සේ අපිට මෙතනින් ආවා ගුරුවරු.
ගුරුවරු ළමයා ගැන දක්වන ප්‍රතිචාරය සහ දෙමව්පියෝ ඊළඟට මෙතනිනුත් අපිට ඒ ප්‍රශ්න ඒ විදිහම වගේ යව දෙමව්පියෝ. එතකොට මෙතනිනුත් එක්සෑම්. එතකොට මේ ඔක්කොම අපි මේ ඊට පස්සේ ලව් ගැන කතා කරා. මේ ඔක්කොම අපි ගොඩ යන්න හොයන මාර්ග. දැන් මම අඩුම තරමේ ලව් එකක් පටලගෙන ඒකෙන් ගොඩ යන්න හිතනවා. ගර්ල්ෆ්‍රෙන්ඩ් දාලා ගියට පස්සේ ඔක්කොම ඉවරයි. ඒකෙන් ගොඩ යන්න දැන් ගලුයි. ඒක නෑ. ගුරුවරු මම තේරුම් ගනී කියලා හිතනවා. ගුරුවරු කවදාවත් තේරුම් ගන්නේ නැහැ. මොකද ඒගොල්ලන්ගේ ලොකු ස්ට්‍රෙස් එකක් තියෙනවා. ඒ ස්ට්‍රෙස් එක ළමයාට මේවා කරන පාස් කරන මිසක් එතන හෝප් එකක් නැහැ. ඒක කරන්නේ නැතුනම එතරම් මං ඉවරයි. දේශපාලනය ගන්න සංසාරේ නම් ගැන කතා කරන්නේත් නැහැ. ඊට පස්සේ එක්සෑම් ෆේල් ඔය තුන්වෙනි පාරටත් ෆේල් වෙනවා. හතරවෙනි පාරටත් ෆේල් වෙනවා. එතකොට ඔයාට නැත්තරම නැති වෙනවා. එතකොට කොතනද අපි ගොඩ යන්නේ? ඇයි අපි මේ අනිත් අපේ වටේ තියෙන හැම දෙයක් ගැනම හිතන්නේ? ඇයි අපි ළඟට එන්න බැරි? මම මේකට කියන දේ තමයි self reliant. self reliant එකේදී තියෙන පාර්ට් එක තමයි self. මම නැත්නම් වෙන කිසි කෙනෙක් නැහැ. වෙන කිසි කෙනෙක් අදාළ නැහැ. අපි කොහොමද තව කෙනෙක් ගොඩේයි කියලා බලාපොරොත්තු වෙන්නේ self එක නැත්තම්? හොයාගන්න self එක. තම හිසට තමාතමය සෙවණැල්ල කියලා අපි කියන්නේ අන්න ඒක නිසාමයි. අපි ඒ සංකල්පයත් ඔළුවේ තියාගෙන අපිට අනිත් කෙනාගේ ප්‍රශ්නය ගැනත් හිතලා උන්ටත් අහුම්කම් දීලා ඒ කෙනාටත් අස්සසිල්ලක් වෙන්නට පුළුවන් නම් ඇත්තටම අපිට රටක් විදිහට ડિප්‍රෙස් නැති ශ්‍රී ලාංකිකයින් පිරිසක් අනිවාර්යයෙන්ම බිහි කරන්න පුළුවන්. අපි අපේ අවසාන නිගමනයන් අරන් එන්නට කලින් මේ කතිකයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් බලමු. මේ ලෝකේ හිතන්න පුරුදු වෙන එක තරම් ලස්සන දෙයක් තවත් නැහැ. එහෙනම් මම ඔබට ආයාචනා කරනවා මෙන්න මේ රාමුවක් තියෙනවා මේ රාමුව ඇතුලේ ඉන්නවට වඩා මේ රාමුවත් අමතක කරලා රාමුවෙන් පිට හිතන එකත් අමතක කරලා රාමුවක් නැහැ කියලා හිතන්න. ඔබට හිතන්න පුළුවන් තරම් පරාසයක ඔබට ඇතිතාක් හිතන්න. නිදහස මුක්ති විඳින්න. හැබැයි අනකාගේ නහය කෙරවල දක්වා පමණයි. එතකොට ඔබට පුළුවන් අර කිව්වා වගේ ඔබ හඳුනාගත්තම ඔය හැම දෙයකින්ම නිදහස් වෙලා සතුටින් ජීවත් වෙන්න. අපේ අම්මා මෙන්න මෙහෙම දෙයක් කියනවා. මම මොන හරි දෙයක් කරන්න ගියාම ඔයාට පුළුවන් උපරිමේ කරලා එන්න. ඒ ඇති. අන්න ඒක මට හැමදාම සවියක් වුණා. ඉතින් ඒ වගේ අපි පුළුවන් තරම් අපිට පුළුවන් දේ කළා ඒ තුලින් සතුටක් ලබලා පුළුවන් විදිහට සතුටෙන් ජීවත් වෙන්න උත්සාහ කරමු. ඉතින් එහෙම ජීවත් වුණොත් අපිට ගොඩක් කලාවට මේ පීඩණයෙන් තොර සමාජයක් බිහි කරන්න පුළුවන්. ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී ජනරාජයටම යුනික් වෙච්ච මහා අවුල් ගොඩක් තියෙනවා. ඒ අවුල් වල ආරම්භම ෆැමිලි සිස්ටම් එක සහ එජුකේෂන් සිස්ටම් එක. ප්‍රතිඵලය උග්‍ර ආතතිය, මානසික පීඩනය, රිසිලියන්ස් එක හීන නම් විෂාදය. එතකොට අවසානය සුයිසයිඩ්ද? නෑ. අවසානය වෙනස් කරමු. යන්න එළියට. බලන්න මේ අහස දිහා. මේ අහස යට අපි හැමෝටම ඉඩක් තියෙනවා. ඒ ඉඩේ ඉඳගෙන අපි ගවේෂණයක යෙදෙමු. අපි අපිව හොයමු. අපි අපේ myself රචනාව අලුතෙන් ලියමු. ශ්‍රී ලංකාවේ වෙනස අපි මැතිවරණයකින් නොව එතනින් පටන් ගමු. මම අර කලින් කිව්වා වගේ අපි හැමෝම හොඳ මයින්ඩ්සෙට් එකක ඉන්න ඕනේ. මොකද අපේ මයින්ඩ්සෙට් එක අවුල් ගියොත් තමයි මම කලින් කිව්වා වගේ අපි එක්ක දිනනවා නම් දිනන්නේ, පරදිනවා නම් පරදින්නේ. ඉතින් හොඳට හිතන්න. ඔබේ මනස ඔබේ. ඒක කාටවත් ඒකට අත දාන්න දෙන්න එපා. අපේ ඉස්කෝලේ බැජ් එකේ යට ගහලා තිබ්බ හරි ලස්සන වාක්‍යයක්. ඒකේ තිබ්බේ අත්තාහි අත්තනෝනාතෝ. තමා අතට තමා තමයි සෙවණැල්. මම දන්නවා අපේ ඉස්කෝලේ කියලා දුන්න ගොඩක් දේවල් බොරු. ඒක හින්දා තමයි මේ ඉස්කෝලේ සිස්ටම් එක කියලා දුන්න ගොඩක් දේවල් බොරු හින්දා තමයි මේ ලංකාවට මෙහෙම උනේ. ඒ නිසා මම අපේ ඉස්කෝලේටත් අපි ඉස්කෝලේ සිස්ටම් එකටත් චැලෙන්ජ් කරන ගමන් මම කියනවා ලොකුවට හිතන්න ඒ වගේ ලොකු නායකයෙක් වෙන්න අපි සමාජය හුරු කරන්න ඕනි. එහෙම නැත්තොත් අපි ෂෝට් ටර්ම් උත්තර හොයලා ෂෝට් ටර්ම් විදියට මේ ජීවිතය ගෙවලා ඉවර කරන්න වෙනවා. උණු වතුරට දැම්මහම අලගෙඩිය සොෆ්ට් වෙන්නයි බිත්තරේ හાર્ඩ් වෙන්නයි හේතු තියෙනවානේ. මේ විදිහටම තමයි අපිට ප්‍රෙෂර් එකක් ආවම අපි මානසික පීඩනය දරා ගන්න හැකියාව විවිධාකාරයෙන් අපි හොයා ගන්න ඕනේ. හොඳම උත්තරය තමයි කලාව. පුළුවන් තරම් කලාවර නැඹුරු වෙන්න. පුළුවන් තරම් හිත නිවන දේවල් බලන්න. මම අද ඔබට යෝජනාවක් කරනවා තාරකා වාසල මුදලි ආරච්චි මහත්මියගේ කලු කියන කතාව කියවන්න. හරිම ලස්සනයි මානසික පීඩනය හමුවේ උන්මන්තක වෙච්ච කාන්තාවක් ගැන කියන කතාවක්. හිතන්න ඔබ දකිනවා මඩ වලක්. මේ මඩ වලේ පිපිලා තියෙනවා නෙළුම් මලක්. ඔය නෙළුම් මල පිපෙන්න කලින් ඔබ කොහොමද මේ මඩවල හැඳින්නුවේ? අර්ථකථනය කරේ. වල එහෙම නැත්නම් මඩවල කියලා. හැබැයි මේ නෙළුම පිපුණට පස්සේ ඔබ ඒ මඩවලටම කියනවා විල කියලා. ප්‍රශ්නේ දිහා ඔබ බලන විදිහ සාපේක්ෂයි.
ඒ මොහොතින් මොහොතට පුද්ගලානුබද්ධව ඒ සමාජයට අනුකූල වෙන විදිහට ප්‍රශ්න එකිනෙකාට වෙනස් වෙන්න පුළුවන්. ශ්‍රී ලංකාව වර්තමානයේ පවතින මේ පරිසරය මේ වටපිටාවත් එක්ක ඔබ අප ජීවත් වෙන ඒ ආර්ථිකමය, දේශපාලනමය, සංස්කෘතිකමය වටපිටාවන් වල විවිධත්වය මත අපි එකිනෙකාට තියෙන ප්‍රශ්න වෙනස් වෙන්න පුළුවන්. අපි ඒ ප්‍රශ්නවලට මුහුණ දෙන විදිහ සාපේක්ෂව එකිනෙකාට වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා අපි ආශ්‍රය කරන අපි ළඟම ඉන්න අයත් එක්ක අපි ආදරණීය විදිහට ආදරයෙන් ජීවත් වෙමු. ඔවුන් එක්ක කතා බහ කරමු. අපි සිනාමුසු මුහුණෙන් තව කෙනෙක්ව පිළිගමු. ඒ ආදරය, ඒ සැනසීම අපි මුළු රටටම බෙදමු. එතකොට මානසික පීඩනයක් නැති අපි මේ අද කතා කරපු සියදිවි නසා ගැනීම කියන ඒ මට්ටම අවම මට්ටමකට අරගෙන එන්න පුළුවන් සුන්දර රටක් අපිට අනිවාර්යෙන්ම ඇති කරගන්න පුළුවන්. අනේ නිසා අපි හිතන විදිහ සහ දකින විදිහ වෙනස් කරගමු. We have so many things around us, but at the end of the day, like Swainjal said, it is just us or yourself. If it's not yourself, there's nothing around you. Nothing is important in your life other than yourself. Once a teacher of mine asked me, Lahan, who do you love the most? What's the most important thing in your life? My answer was actually, I was very small. I would say, I would try to give the best answer. So I would say, my mom and dad. But she said no. I was surprised because I thought that's the answer. But actually it was myself. First, love yourself. Because at the end of the day, if you aren't there, your parents, your friends, no one's there. No character can be played. As an example, your mother won't be a mother if it's not for you. Your father is not a father if it's not for you. They all depend on you as well. So make sure to keep them happy. Think about themselves if you're thinking irrational decisions. Think about themselves. Make them happy. Make your friends happy. Make yourself happy. Take a break and have a wonderful time. So with that, that's a wrap for our episode on depression, suicide and Sri Lanka. With a new topic and 6 speakers, we'll see you next week. This is Charana TV Seethala Eethala.